मल कर दस वही नैचर पाए बेस्ट दस मूलिएट वैया मल मेले मे मल दिए कुछ बेस्त दिए मैं हेबाई पेटी अभी मेले मे मल दी मेले मे मल मस दी मे मल मस का मारक इतनी मे अंतिम यूट्यूब चैनल आदर मंगद वाला गिनावे तब मल हदन पेस्ट का मे मल दिन एम मम परीक्ष मटमें मम अतद बलनम ताम मुकुत उसा मत इधर मे दस वेस बर काल तीन हेमोम के गम पेस्ट तेल दीवेना सामान्य मगे गम पेस्ट रेसीपी मेवन का मट दीवेलाने मम हदप मलका दीवेलाने मगद मगे रेसीपी हदल मल अलवीकरण तीन इतकोट ये मम आहल बेलो मुखद मेलदेल दम पास मल दीवी मेनवादेन हेल्लाट हेतना मैं मम तव पेस्ट का हदल बल्कि मैं पेस्ट वर्ग दिखा हदागन तीन मेवन को मैं अद वाल टीका तिना मे मे दिख पेस्ट वर्ग दिखा तीन मे मेक तम मद वाली पोल पिटी बल हदपुक मेकत् विधिया मेकत् कैनवास का मेकना पाट तन सुन हदपुम पोल पिटी वाले को पाट वेन सकना मंगल पोल पिटी पेन मंगत् ब्रांड मे मलट ताम मुकुत वेला मम दें मेकत् मस दिखकर वेडी हदला मेकत् मस कट वेडी हदला मुकुत वेला है मम मे मेक कील देना मुकद दें गुड़ाइट इलेनवा मे दिए पेस्ट ऐत्र अति विधम पेस्ट वर्ग अति मेक मट हितुना मम्म हदल बल नूनिकल मुखद दें इसहाट पोलपिटी निद्र होगा मेले पोलवा सूपर मार्केट पोलपिटी तीयनवा मे पेस्ट हदल मेके वासी अवासी मम्म अत्र ताम कंपेर कर मेक दें अभी मलपेद पुहाम वेलगा टीका वेलायानवा गम पेस्ट मनिंग अभी वेलेनवा वेना पेस्ट वाली हद पुहाम गम पेस्ट आइसिंग शुगर दाल हदन गम पेस्ट मेकत् गम पेस्ट वर्ग तमाइ मेक हेबई हदन प्रधान अमुद्रव्य पोलपिटी इतकोट एक वेल एक निका कैनवास का पड़ी रफ् गति कुत्ती सामान्य ऐसी मल हदन कोट मलपेत वेडिये पड़ी गुरोस बबक तीन पेते पड़ी रल बबाक तीन पेती वाले हेबई वाले पेन मे मल हदल मसकटा वेडी मेम पेती ताम नमेनम पेनवाद मे पेती ताम नमेनम सामान्य मला हेदुहाम गम पेस्ट मलना हेदुहाम इकमनिंग हई वेनवा मे मे पड़ी मे पोसलेने कक्वागे हई वेनवा नमूत मेक मसक तत्वी मंग इन मे मे परसरे मुहद हूला नितरम एनवा पौगे कालीम लुकूट जनल एरला तिपहाम परसरे वही हूला तेक् मिल जलवाष्प वेपुरच साले अक् तम मम्मी मल दिख तील तिबे मे मे काले पुरावटम मुकुदम बेलाने එතකොට අපි කල් තබා ගැනීම කොහොමද කියලා තවත් බලන්න ඕනේ. හැබැයි මේ දැනට මේ එකමලක් මාස දෙකකට වැඩි එකමලක් මාසයකට වැඩි දැන් මම ඔයාලට කියලා දෙන්න යනවා මේක හදාගන්නේ කොහොමද කියලා. මේක තාම මම කිව්වනේ මේක තාම පරීක්ෂණ මට්ටමේ තියෙන හරියන්න පුළුවන් වරදින්න පුළුවන් පොඩ්ඩක් හදලා බලලා හදාගන්න. දැන් මේ මේ මල හදනකොට හදලා ඉතුරු වෙච්ච මේ මේවා ටික මේ ඉතුරු වෙච්ච පේස්ට් එක මේක අපිට එළියේ තියන්න පුළුවන් ෆ්‍රිජ් එකක තියන්න ඕනේ නැහැ හොඳට හුලම් වදින්න නැති වෙන්න වහලා තියන්න පුළුවන් මොකද අපි මේකට බිත්තර සුදු මත පාවිච්චි කරන්නේ නැති හින්දා එළියේ තියලා ගත්තාම එළියේ තියලා අරන් හොඳට නීඩ් කරන්න ඕනේ එළියේ තිබ්බත් හයි වෙනවා මේ වලට පේනවද දන්නේ නැහැ කැමරාවට මේ පොඩි රළු දැන් අපි අයිසිං ගම් පේස්ට් එක නම් අයිසිං එක ගත්තාම මෙහෙම තුනී කරාම මෙහෙම මේ मुतपीट हर शाइन तीनवा मेके पोड़ियार पोलपीट वाले तीन गोरोस बव मेके तीनवा मेके मम दिन हदल तीन रोस मल विगोलो बलांड तवम हदंड बला मे मे विधिटम मुद्र नीट करहम मे मे हदल मस एक मार पितर परन ऐसी मेक मेक एलिए बॉक्स दाला तिब्बे मुद्दे सील कर ला क्लीन रेपल वाला
දාලා තිබුණේ මේක මම පෙන්වුවේ මේ ඕගලන්ට පරණ වෙච්ච එකේ ඉතුරු කොටසක් පෙන්වන්න ඕනේ හින්දා එතකොට මම දැන් හදා ගන්නවා දැන් මම කියන්නම් ඕන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් එකට දාන්නේ නැහැ මේ රෙසිපි එක හේතුව මොකද ගොඩක් අය දැන් මට පණිවිඩ එනවා මේ එහෙමම කොපි කරලා මේ සල්ලි වලට රෙසිපි විකුණනවා කියලා ඒ නිසා මම දාන්නේ නැහැ මම මේක කටින් කියනවා හොඳට අහගෙන ඕගොල්ලෝ ලියාගෙන කොහේ හරි ඕගොල්ලන්ගේ පොතක ලියාගෙන ඕගොල්ලෝ හදන්න මේකට අවශ්‍ය වෙන්නේ මේ පොල් පිටි මං ගත්ත බ්‍රෑන්ඩ් එක පෙන්වන්නම් අත්‍යවශ්‍යම නැහැ කැමති නම් දාගන්න කැමති නම් මේක අපිට හේම් පිටින්ම අයින් කරන්න පුළුවන් මේක අත්‍යවශ්‍ය නැහැ එතකොට මේ තින කෝන් ෆ්ලා මේස හැඳි දෙකක විතර ප්‍රමාණයක් අපි මේකට එකතු කර ගන්නවා සහ මෙතන ටිකක් ඉතුරු වෙන්න අරිනවා මොකද අනනකොට අපිට අතට දාවාට ගන්න ඕන වුණොත් කියලා මෙතන තියෙනවා මේක තමයි අපිට ඊළඟට අවශ්‍ය වෙන එක ප්‍රධාන මමුද්‍රව්‍ය දෙකෙන් එකක් මේ එකක් පොල් පිටි අනිත් එක තයිලෝ පවුඩර් මේස හැඳි එකහමාරක් දෙකත් අතර ගන්න පුළුවන් දෙක වෙන දෙකට වැඩිය කරගන්න එපා හයි වෙනවා එකත් මේස හැඳි එකහමාර වගේ ගත්තට ඇති එකහමාර දෙක අතර ප්‍රමාණයක් මම මෙතන අරන් තියෙන එකහමාරයි විනාකිරි පොඩ්ඩක් මම දානවා මොකද හේතුව මේ වල මේ පොල් පිටි වලට අපි දන්නේ නැහැ කෘමි සත්තු හැදෙන්න පුළුවන් වෙනත් වෙනත් බාහිර හැදෙනවනේ ගුල්ලු හැදෙනවා කියනවා අලිමේ නිසා මම කල් තබා ගැනීමටත් හින්දා තමයි මේ විනාකිරි චුට්ටක් පාවිච්චි කරන්නේ එතන තේ හැඳි එකක ප්‍රමාණයක් තමයි විනාකිරි පාවිච්චි කරන්නේ හායි පොල් තෙල් මේස හැඳි එක් විතර වගේ අපිට මේකට දා ගන්න ඕනේ මොකද අර ඒක නිකන් ෂයින් ගතියක් හදා ගන්න ඒ ටිකට තමයි අපි පොල් තෙල් පාවිච්චි කරන්නේ එහෙම නැත්නම් අපිට පුළුවන් ෂෝට්නින් ටිකක් දා ගන්න සහ උණු වතුර අපිට උණු වතුර ඕන වෙනවා තේ හැඳි 4ක් 5ක් අතර ගානක් ඒක අපිට ඩිපෙන්ඩ් වෙනවා සමහරක් වෙලාවට අපි මදි වුණොත් අපිට තව උණු වතුර චූට්ටක් දාන්න පුළුවන් මම මෙතනදී ඇල් වතුර ගත්තොත් මේ ටික දාලා මේ කෝන් මේ මොනවාද කෝන් සිරප් ටිකයි පොල් තෙල් ටිකයි විනිගර ටික නම් අපිට අත්‍යවශ්‍යම නෑ රත් කරද්දි දාන්න ඒ ටික දාලා අපි එක්ක මයික්‍රෝවේව් එකට දාගෙන මේ මේම ටික දිය කර ගන්නවා මේ මේ කෝන් සිරප් ටික. එහෙම නැත්නම් හොඳටම උතුරන වතුර දා ගන්න. ඕගොල්ලන්ට මතක ඇති මම sugar lace එක කියලා දුන්නා. මේ sugar lace recipe එකම තමයි මම මේ එහෙට මෙහෙට කර කර මේ අමුද්‍රව්‍ය මාරු කර කර ප්‍රමාණවල ගන්නේම පොඩ වෙනස් කර කර මේ අත්හදා බැලීම කරන්නේ. ඕගොල්ලන්ටත් එහෙම කරන්න බලන්න. දැන් මේ මලට මම ගත්තේ corn flour විතරයි ඇත්තම කියනවා නම් මේක. ඕගොල්ලන්ට පුළුවන් corn flour ටිකක් විතරක් දාලා gum paste icing එක වගේ හදාගෙන බලන්න. එක්ස්පෙරිමන්ට් එක කරලා ඕගොල්ලෝ තියන්න පැත්තකින්. මේක කවුරුත් අපිට අවශ්‍ය නැහැ එතකොට මේවා කියලා දෙන්න. ඕගොල්ලන්ට මේක හදලා බලන්න. පුළුවන්ද කියලා කෝන් ෆ්ලා විතරයි නමුත් මම මේක වෙනම හදලා හැටිම පෙන්නන්නම් වෙන වෙන පාඩමකින් මේකට දැන් අපිට ඕන වෙන්නේ පොල් පිටි දැන් වදන්නන පොල් පිටි අයිසින් සුගර් කෝන් ෆ්ලා තයිලෝ පවුඩර් විනාකිරි පොල් තෙල් සහ කෝන් සිරප් මම කෝන් සිරප් මේ භාජනෙටම දාගත්තා මේ නැත්තම් මේක අපත යනවනේ භාජන කීපයක ගෑවිලා හින්දා අපි මේකටම දා ගන්නවා දැන් පොල් තෙල් මේස හැන්දක් ඊළඟට අපිට මේකට ඕන වෙනවා වතුර මේ සැඳි 4ක් 5ක් අතර ගානක් 6ක් වුණත් කමක් නැහැ නමුත් මම ඉස්සෙල්ලා දාගන්නේ මේකට මේ සැඳි 4යි අපිට මදි වුණොත් තව උණු වතුර දාගන්න පුළුවන් මේකට අපි ඇල් වතුර දැම්මොත් මේක අපි ඇල් වතුර දාලා මයික්‍රෝවේව් එකේ දාන්නවා ටිකක් වෙලා මයික්‍රෝවේව් හරි එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඩබල් බොයිල් එකක් උඩ තියලා මේ ටික රත් කරගන්න ගොඩාක් අර මේ තද රසනේ නැතුව මේ කෝන් සිරප් ටික රත් වෙන දිය වෙනකන් තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේක මෙම මේ දිය කරගන්න මම මෙතන පාවිච්චි කරනවා තද උණු වතුර උඩ
गुड़ाकद उलवंतर पावच करें मम्मी दमे उतर वाल गति दिन हतर दाण बट पस मैं टिका के बोलवा दीकर विनाकरी टिक देंगे विनाकरी हेतु मैं क्यों मेके पोडर सत्त इन बल दिंदा अरे पोड़ पोड़ी गुड़ो हद अरे दंडे तीन सतम विनाकरी चुटाकोट मम मे हेद पेस्ट मम निका अतदा पोगल कमी अभी तरह कदमी मेके अनिवार्य पोगल मल मेके महदंड मेक तमीन हो पेस्ट की मंखी कोई बिल्कुल कमी ना मेक हदनेट पास अभी मेकट तैल पौडर वाली चुटक इकत को अभी गत वाली चुटक मेकट इकत को ओलदना तैल पौडर टीका रहा अभी एडिबल ग्लू हदागण अभी मुना एडिबल लेस हदि तो अदानेट मेम अभी मिश्रकरा तैल पौडर उम्मीद इकट तम अभी ऐसी शुगर टीका सह कॉर्न फ्लोर टीका दागते वेल मम मेक मेतन तीयला मेट मेक अलागण इक मैं उम्म हल गिनावन उगल मैं गत जात की पेना नून मैं ऐसी शुगर की कम दागन कोन फ्लावर मेस दमाणीत मैं दागा वीट की आगन उगलो अलागन लेसिकरगा मदि वगे वाली तेना की पटक दागे मन पार अला कलवंकर मे मिश्र ने टिक टिक दागा अभी उन्ना तैल पौडर टिक मेकट मेकान पुलवा अब मैं तैल पौडर उख मेकने देख मम्मी सब इकट अला ते मध्य उन्न तीतर दारण मंक मार गल पेन दी तैल पौडर इकतकोल टीकला तिब्बा नीका जेलटी द्रावण अक्वागे उला तीन पेन अद्क मे विधि उला दिन स्वभाव अभी तीन तीन दद एक निश्चित प्रमाण उगलो गण अभी ऐसी इकट की गण मेके अभी मेकट इकतकोर गण ताम वतुरा तेहे हतरा अभी मेकट इकतको वतुर इकतको तद उ मे अवस्था मोगल उन्ना सुधुपाट वार इकतकान पुलवा मेतने अभी अत्यगा शॉर्टनिंग अमशन है मेकर पोलते तीन हिंद कुमार पोल सोदेन टीका हदल दवासाक मे पेस्ट के पोल के प्रश्न आखने मम्मी इकट गे पोल तेल मई
ඔයගලන්ට පේනවනේද මෙතන නිකන් හොඳ මේකම හොඳ පේස්ට් එකක් හැදිලා තියෙන උකු ඝනකම සහ ඇලෙන සුළු පේස්ට් එකක් දැන් මේක මම මැට් එකට දාලා අනා ගන්නවා වතුර ඕගලන්ට තව අවශ්‍යයි කියලා හිතෙනවා නම් හතරට වැඩි එකතු කරලා පේස්ට් එක දදා මේ මේ ඉතුරු වෙලා තියෙන පවුඩර් එක දදා අනන්න පුළුවන් ඔගලන්ට මේ මොනවාද තයිලෝ පවුඩර් ටික ඔක්කොම ටික වතුරට හරි එහෙම නැත්නම් පිටියකට හරි දාන්න පුළුවන් අනිවාර්යෙන් වතුර මිශ්‍රණයට ඒ කියන්නේ අපි ගන්න කෝන් සිරප් මිශ්‍රණයට තයිලෝ පවුඩර් ටිකක් එකතු කරන්න අනිවාර්යෙන් මොකද එතනදී වතුර ටිකෙනුත් හොඳ උකු බවක් එනවා මේ ජෙලටින් ද්‍රාවණයක් වගේ තමයි මේ වතුර ටික තියෙන්නේ මේ ගම් මේ තයිලෝ පවුඩර් ටික දැම්මට පස්සේ මම දැන් මේ සුදු පාට වර්ණ ටිකක් මේක මම දා ගන්නවා මේ සුදු පාට එක විල්ටන් වයිට් එක නෙමෙයි මේ විලියම්ස් කියලා එකක ෆුඩ් කලරින් එක වයිට් එක එඩිබල් කලර් ඔගලන්ට මේක දැන් මල් හදලා පුරුදු වෙන කෙනෙකුට අත්හදා බලන කෙනෙකුට වගේ මේවා කරලා මේ වගේ පේස්ට් එකක් හදලා තියාගන්න පුළුවන් දැන් අයිසින් ෂුගර් මිල අධික නිසා සහ මයිසින් ෂුගර් වලින් හදාගන්න පේස්ට් මේ දිය වෙනවා කියලා කියන අයට අපිට පුළුවන් මේ මොකද අපේ රටේ තමයි ගොඩක් වෙලාවට අයිසින් ෂුගර් මල් මතම මේ වැඩ කරගන්නේ ගොඩක් රටවල දැන් කොරියන් වල බීන් පේස්ට් එක හදා ගන්නවා එක එක රටවල හදලා විවිධ පේස්ට් වර්ග තියෙනවා අපේ රටේ පොල් පිටි කියන එක අපේ රටට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් දෙයක් ඒක නිසා අපි පුළුවන් අපිට මේ වගේ දේවල් අත්හදා බලලා අපිට ඒ වගේ දෙයකට හුරු වෙන්න මේ තියෙන්නේ මේ අපි හදපු ඒ මලේ පාට මේ සුදු දැම්මත් අපිට ඒ පාට වගේම තමයි එන්නේ මම මේ මැදට නම් කහ පාට දාලා තියෙන්නේ අපිට කැමති වර්ණය මේකට දියර වර්ණ එකතු කරගන්න පුළුවන් ඩස්ට් වර්ග පස්සේ ගන්න පුළුවන් ජෙල් වර්ණ පාවිච්චි කරන්න පුළුවන් ස්ප්‍රේ පාවිච්චි කරන්න පුළුවන් ඕන දෙයක් වර්ණත් පාවිච්චි කරන්න පුළුවන් අන්ත කෝන් ෆ්ලා ටිකක් දාගන්න මේක තව රෝල් කර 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 ඇද්දගෙන ගිය තව තව රෝල් කරන්න පුළුවන් ඕන තරම් දුරට එක්කද මේ විදිහට තව ඕන තරම් දුර ගෙනියන්න පුළුවන් මේ කුඩා කොටස මම හොඳටම අනලා පෙන්නන්නම්
මේක තව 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 දිගට දිගට ඇදගෙන යන්න පුළුවන් මේ විදිහට අනලා ඇද්දාම මේ විදිහට උල වගේ කැඩෙනවා මේ තියන්නේ අපේ හදාගත්ත මොනවාද පොල් පිටි වලින් හදාගත්ත ගම් පේස්ට් එක මේක ඕන තරමක් අපිට මල් පෙත්තක් තුනී කරන තරම වගේ වුණත් හදා ගන්න පුළුවන් මම ඕලට මේක පෙන්නන්න මේක අපි වහ ගන්න ඕනේ අපි මේක වහ ගන්නවා मौली रोसमाल विदल अभी बलव इसराट वेनमल वर्ग मे पेस्ट के हदान पुलवां कील मुकद हेडय गण सह रंधव गण पुलवां कील बल तो समहार मल वल्ट ओन वेडी फ्लेक्सीबल ऊन हम मार मेदीन अभी कपागत मल पे අපිට පුළුවන් මේක ඔයගලන්ට මම රෝසමල් හදන හැටි නම් කියලා දීලා තියෙනවා වෙන පෝස්ට් එකක මම මේක පෙන්වන්නේ ඔයාලට මේ මල් පෙත්ත කොච්චර තුනී කරන්න පුළුවන්ද කියලා පෙන්වන්න ඔයගලන්ට පේනවද මේ සයිස් එකට කපාගත්ත මල් පෙත්ත මේ සයිස් එකට කපාගත්ත මල් පෙත්ත මෙච්චරක් වෙනකන් තුනී කරන්න පුළුවන් වුණා අපට පේනවද මේ හැදුවේ පොල් පිටි වලින් අපි ඒ නිසා අපිට පුළුවන් ඉදිරියේදී අපේ තව තියෙන මොනාට නිර්මාණ වලට ඉදාගන්න මේ තියෙන්නේ පොල් පිටි වලින්ම මම කලින් දවසක හදලා තිබ්බ බඩ් එක මොකද මේ මේ වලින් හදනවා නම් ඉවසීමෝනේ කියන්නේ කල් බලන් ඉන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් මේ මල් බඩ් එක හදලා මම ඔහි තිබ්බ වේලෙන්න. අපිට පෙති ටික හැදුවත් වේලෙන්න දවසක් හරි දෙකක් හරි තියන්න වෙන්න පුළුවන්. පැය 12න් වේලෙන්න පුළුවන්. ඒ තියෙන කාලගුණය අනුව ටිකක් කල් ගන්නවා වේලෙන්න. එතකොට අපිට මේකේ මේ විදිහට හදාගෙන රෝස මල නම් අපිට එවලින් එවලම හදාගන්න පුළුවන්. ගොඩාක් පෙති අපි මේ තුනී කරලා වේලෙන්නකම් බලන් ඉන්න ඕනේ නැති නිසා මම වතුර ටිකක්ම ගන්නවා. बड्डे का आवरण कर मलहदन पाड़ना मम्मी मलकट पेद विरा निकांग पेन अंदर
උගලටම නිල් පාට ෆෝම් බාන්න එක දාලා දෙන්නම්. නිල් පාට ෆෝම් පැඩ් එකට දාලා පෙන්නන්නම් ඔයාලට පේනවනේ එතකොට වීඩියෝ එකට. මේ මල් මම වෙනම මෝල් වල දාලා ටූල් කර කර හිටියේ නැහැ. මම මේ ඔයගලට මේ නිකන් මලේ මල හැදෙන හැටි පෙන්වන්න මේ මේ පෙත්තකින් පෙන්වන්නේ. මේ තියෙන පෙති දෙකෙන් අපි හදාගත්ත මලේ මැද කොටස මේ විදිහට අපිට පුළුවන් පෙති වට ප්‍රමාණය එකතු කර කර හදා ගන්න. දැන් මේක වීඩියෝ එක දිග වෙනවා තව සම්පූර්ණ මලක් හදා හදිටියොත් මම මේ පේස්ට් එකෙන්ම ඊළඟට මේකට ඉතුරු පෙති ටික දාලා වෙන වීඩියෝ එකකින් අරන් එන්නම්. එහෙමනම් ඉතින් මේ තියෙන්නේ අපි අද හදාගත්ත පොල් පිටි වලින් පොල් පිටි යොදාගෙන හදාගත්ත icing paste එක icing paste එකක් කියන්න බෑ අතරම ගම් paste එකක් මල් හදන paste එකක්. එතකොට අපි ඒ ඒ ඒ මල ඒක හදපු paste එකෙන් තමයි මම මේ මල හදලා මාසිකාමාරකට වැඩි කාලයක් තියලා තියෙන්නේ. මේ මම දවස් ගානේ මේ මෙහෙම experiment කරලා මම එක දවස් ගානේ මම මේ දිනේ දදා ලියලා බලනවා මොනවද තිබිච්ච මේ වෙනස්කම් කියලා. කටුවට මම පොඩි note එකක් දාගන්නවා මොකද කාලෙකදී මටත් මේවා අමතක වෙන හින්දා. එතකොට මේ මේක අපිට අනිවාර්යෙන් මේක මම පාවිච්චි කරලා කියන්න කරන්න කියන්නේ. හැබැයි මම අත්දැකීමෙන් ලැබුවා තද වැසි සුළං තියෙන දවසකත් මේ මල් ටික මට දිය වෙන්නේ නැතුව හොඳට බොහොම සවිශක්තිවත්. ඒ කියන්නේ හැබැයි එච්චර මේ වේලුණත් මුලකුවට මේ මේ පෙත්ත හයි වෙන්නේ නැහැ. මේවා අපිට මඤ්ඤෝ කපිටිය යොදාගෙන කරන්න පුළුවන් ඇති. එහෙම නැත්නම් දැන් මම කෝන් ෆ්ලෝ යොදාගෙන කරා. එතකොට එක එක පිටි වර්ග. එතකොට හාල් පිටි වලිනුත් ජපනිස් හාල් තියෙනවා නම් හොයාගන්න, කොරියන් හාල් මොන හරි තියෙනවා නම් ඒ හාල් පිටි වර්ග වලිනුත් අපිට පුළුවන් වෙයි කියලා මම හිතනවා. මම තාම ඒවල අත්හදා බලලා කරලා නැහැ. හැබැයි තියෙනවා මේ මේ කොරියාවෙත් තියෙනවා මේ බීන් පේස්ට් එක කියලා එකක් තියෙනවා. ඒ වගේම හාල් පිටි වලින් හදන පේස්ට් එකකුත් තියෙනවා. මේක පොල් පිටි යොදාගෙන කරලා තියෙන ඉතින් තාම නම් මුකුත් වෙලා නැහැ. ඔයගොල්ලොත් හදලා බලලා පොඩි පොඩි ප්‍රමාණයක් හොයාගෙන තියාගෙන සමහරක් අය කියලා දීලා ඇති Facebook වල බලන්න පොල් පිටි ගෙදර හදාගන්න විදිය. මම නම් හදලා නැහැ. සමහරක් අය කියනවා පොල් ටික කුඩු මෙරිකලා හොඳට. හැබැයි පොල් කුඩු වේලලා හදනවා නම් පොල් කුඩු වල පාට වෙනස් වෙන්නේ නැති විදිහට හදන්න මම දන්නේ නැහැ. මේකේ මැනුෆැක්චර් කරන කොහොමද මේ ප්‍රොසෙස් එක කියලා පොල් පිටි හදාගන්න එක. එහෙමනම් ඕගලන්ට හදන්න දන්න කෙනෙක් ඉන්නව නම් ඒකත් ගෙදරම හදාගන්න පුළුවන්. කාගෙන් හරි දන්න කෙනෙක්ගෙන් හරි අහගත්තොත් මම මේක ඕගලන්ට රෙසිපි එක පෙන්වන්නම් පොල් පිටිත් හදාගන්න විදිහ. එතකොට මෙතන තියෙන වාසිය තියෙන්නේ සීනි අයිසින් සීනි නම් හොයාගන්න පුළුවන්කම තියෙනවා.
ඒ තිබුණක් දැන් තියෙන කාලගුණයත් එක්ක ඕගොල්ලෝට ගොඩක් කියන දේ තමයි දිය වෙනවා කියන එක. එතකොට මේකෙන් අපිට දිය වෙන්නේ නැතුව හදා ගන්න පුළුවන්. මම කියන්නේ කෙලින්ම ඕගොල්ලෝ නිර්මාණ වලට මේක ටක් ගාලා හදලා මම දැන් ගම්පේ ස්ට්‍රයිසිං එක නම් මම ඉගෙනගෙන ගුරුවරයෙක්ගේ ගනුත් ඉගෙනගෙන මමත් ගොඩකල් අත්දැකීම් ලැබලා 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 කෙලින්ම ඕගොල්ලන්ට නිර්මාණය සඳහාම තමයි ඒක ඕගොල්ලන්ට දුන්නේ මම රෙසිපි එක. හැබැයි මම නැවත සරක් කියනවා මේ පොල් පිටි මල ඕගොල්ලෝ ආධුනික අය නම් මේක एक पार्ट हदपु गम मलदाने हदने पेस्ट हदला हिट निर्माण तीन अद पेस्ट हदला अदम मल हदला एक अटैच कर हदने मे मल इकमनिंग अभी हितने तरह इकमनिंग वेले गम पेस्ट मल वगे पैगा मे मल वेले हो टीक कल सती देख कट कल टीक टीक हिमिंग हिमिंग सूदा इतकोट तम अभी हाई मे वे हदपु गम मल एट स्वाभाविक मलाकवागे पेन मे पेत नैमेन हेटी मैं उगलांट विन मैं पाड़ मुख्य गेना मैंने वीडियो इंकी मत मे वीडियो दिखा विनवा मदद तक गील एना तीन शाम यूट्यूब झानल का।